පළවෙනි වීඩියෝ එකේදී මේ ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේට් එකේ ෆේසස් 4 තිබ්බා කතා කරලා. ඊට පස්සේ මෙතන මේ කම්පයිලර් කියන එක කොටස් වලට කඩන්න පුළුවන්. ඒ කියන්නේ මේ කම්පයිලර් කියන එකෙත් අපි දැන් මේකේ පළවෙනි වීඩියෝ එකේදී ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේට් එක මේ කොටස් 4කට වෙන් කරා. දැන් ඒකෙත් මේ කම්පයිලර් කියන එක කොටස් 6කට වෙන් කරනවා. මේ කම්පයිලර් එකේදී ඒකේ පළවෙනි ෆේසස් එක තමයි ලෙක්සිකල් ඇනලයිසර්. දෙවෙනි එක සින්ටැක්ස් ඇනලයිසර්. පළවෙනි එක ලෙක්සිකල් ඇනලයිසර්. ඒකට ස්කෑනර් කියලා කියනවා. දෙවෙනි එක සින්ටැක්ස් ඇනලයිසර්. ඒකට කියනවා පාසර් කියලා. දැන් මෙතන මෙන්න මේ pure high level language code එක කම්පයිල් එකට ආවට පස්සේ දැන් මේ කම්පයිල් එකේ ඉස්සෙල්ලාම තියෙන්නේ මේ ලෙක්සිකල් ඇනලයිසර් කියන එක. ඒ ලෙක්සිකල් ඇනලයිසර් එක වැඩ කරන්නේ ස්කෑනර් එකක් වගේ. ඒකෙන් ඒ අදාළ කෝඩ් එකේ මේ කැරක්ටර්ස් ටික ස්කෑන් කරනවා. ඒකෙන් ඔක්කොම රීඩ් කරනවා. ඊට පස්සේ ලෙක්සිකල් ඇනලයිසර් එකෙන් මේ සින්ටැක්ස් ඇනලයිසර් එකට යන්නේ ටෝකන් එකක් එක්ක. ඒකට කියනවා මේ ටෝකන් ස්ට්‍රීම් එකක් එක්ක යනවා කියලා. ටෝකන් ස්ට්‍රීම්. ඊට පස්සේ මේ සින්ටැක්ස් ඇනලයිසර් එක පාසර් කියලා කියනවා. මේ ටෝකන් ස්ට්‍රීම් එක සින්ටැක්ස් ඇනලයිසර් එකෙන් ගියාම එතනින් එළියට දෙනවා පාස් ට්‍රී කියන එක. පාස් ට්‍රී. මේකටම කියනවා මේ සින්ටැක්ස් ට්‍රී කියලා කියනවා. සින්ටැක්ස් ට්‍රී. ඊට පස්සේ මේ සින්ටැක්ස් ඇනලයිසර් එකෙන් මේ පාස් ට්‍රී එක දුන්නාම ඒක ගන්නවා සෙමැන්ටික් ඇනලයිසර් එක. සෙමැන්ටික් ඇනලයිසර්. ඊට පස්සේ මේ සෙමැන්ටික් ඇනලයිසර් එකෙන් එළියට දෙන්නේ ඒකට කියනවා වෙරිෆයිඩ් පාස් ට්‍රී එකක් කියලා. මේ උඩින් ගන්න පාස් ට්‍රී එක වෙරිෆයි කරලා semantically verified pass tree කියලා එළියට දෙනවා. verified pass tree. දැන් මේ semantically verified pass tree එක යනවා intermediate code generator කියලා එකට. intermediate code generator. දැන් මේ compile එකේ ඇතුලේ තියෙන පළවෙනිම හතර තමයි lexical analyzer, syntax analyzer, semantic analyzer, intermediate code generator. ඔක්කොම හයක් තියෙනවා. මේකේ මේ පළවෙනි හතර අයිති වෙන්නේ අර වෙබ්සයිට් අපි වෙබ් ඩෙවලොප්මන්ට් වල ෆ්‍රන්ට් එන්ඩ් එක වගේ මේකෙත් තියෙනවා ෆ්‍රන්ට් එන්ඩ් එක. මේ කොටස් හතර අයිති වෙන්නේ ෆ්‍රන්ට් එන්ඩ් එකට.
ඊට පස්සේ මේ ඉන්ටර්මීඩියට් කෝඩ් ජෙනරේටර් එකෙන් එළියට දෙනවා ඉන්ටර්මීඩියට් රිප්‍රසන්ටේෂන් කියලා එකක්. ඉන්ටර්මීඩියට් රිප්‍රසන්ටේෂන් ඒක ගන්නවා කෝඩ් ඔප්ටිමයිස් එක. ඊට පස්සේ මේ කෝඩ් ඔප්ටිමයිස් එකෙන් එළියට දෙනවා මෙන්න මේ ඉන්ටර්මීඩියට් රිප්‍රසන්ටේෂන් එකම ඔප්ටිමයිස් කරලා. ඔප්ටිමයිස්ඩ් ඉන්ටර්මීඩියට් රිප්‍රසන්ටේෂන් අන්තිමට තමයි මේ කෝඩ් ඔප්ටිමයිස් එකෙන් එළියට දෙන එක ගන්නවා ටාගට් කෝඩ් ජෙනරේටර් කියලා. ඒක ගන්නවා මේ ඔප්ටිමයිස් වෙච්ච ඉන්ටර්මීඩියට් රිප්‍රසන්ටේෂන් එක ටාගට් කෝඩ් ජෙනරේටර්. මෙතෙන් තමයි එළියට දෙන්නේ assembly code එක. දැන් මෙතන මේකේ පළවෙනි හතර front end එකටයි තියෙන්නේ. මේකේ මේ අන්තිම දෙක අයිති වෙන්නේ back end එකට. හරි. මෙතන මේ compile එකක මේ පළවෙනි හතර හැම වෙලේම static. ඒ කියන්නේ operating system එකත් එක්ක ඒක dependent නැහැ. මේ front end එකේ ටික එක structure එකකට තියෙන්නේ. ඒ step එක ඇවිල්ලා මේ අන්තිමට මේ code optimize එක නෙවෙයි මේ target code generator ඒ කොටස් දෙකේදී තමයි මේ ටාගට් කරන්නේ මොකද්ද ඔපරේටින් සිස්ටම් එක කියන්නේ. Windows, Mac, Linux. තව OS තියෙනවා 20 ගණනක් ඒ වගේ මෙතන ප්‍රධාන තුන විතරයි තියෙන්නේ. Windows, Mac, Linux ඒ වගේ මේ ඔපරේටින් සිස්ටම් එකට ටාගට් කරලා බෑක් එන්ඩ් එකේදී තමයි ඒක ඔප්ටිමයිස් කරන්නේ. ඒ කම්පයිල් එක. ඊට පස්සේ අනිත් එක ඊට පස්සේ කම්පයිල් එක තියෙන ප්‍රධානම වැදගත් දෙයක් තමයි සිම්බල් ටේබල් එකයි එරර් හැන්ඩ්ලින් කියලා දෙක. මේ දෙක තමයි මේ ප්‍රධාන කොම්පොනන්ට් එක. ඔය සිම්බල් ටේබල් කියන එකයි එරර් හැන්ඩ්ලින් කියන එකයි මේ හයත් එක්කම කනෙක්ට් වෙලා තියෙන්නේ. සිම්බල් ටේබල් මේ හයත් එක්කම කනෙක්ට් වෙලා තියෙන්නේ. ඔය සිම්බල් ටේබල් එකේ තමයි තියෙන්නේ අපි පාවිච්චි කරන data structures, variable, function. ඒවා තියෙන්නේ මේ සිම්බල් ටේබල් කියන එකේ. ආයෙ තියෙනවා error handling. error handling අනිවාර්යයෙන්ම error එකක් handle කරන්න ඕනේ. ඒ ඉන්න error handling කියලා එකක් තියෙනවා. ඒකත් මෙන්න මේ හයටම එහෙම කනෙක්ට් වෙලා තියෙනවා. හරි. මේ වගේ ඔක්කොමත් එක්ක කනෙක්ට් වෙලා තියෙනවා. ඕක තමයි මේ කම්පයිල් එක මේ ප්‍රධානම දේවල්. සිම්බල් ටේබල් එක, error handling, ඊට පස්සේ මෙන්න මේ හය. එතන මේ මෙන්න මේ පාස් ට්‍රී ගැන එහෙම නිකන් ඒක ප්‍රධාන දෙයක්. ප්‍රධාන තීරය එකක් තියෙනවා එතන. හරි. දැන් මේ කතා කරේ කම්පයිල් එක ඇතුළේ. මේකේ පළවෙනි විදිහට කතා කරා ඉස්සෙල්ලාම අපි මේ කෝඩ් කරන high level language code එකක්
අපි එන්ටර් කරාට පස්සේ ඒක යනවා ඉස්සෙල්ලාම ඒ කියන්නේ ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර් කරහනේ මැෂින් කෝඩ් එක කියන්නේ. අපි ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර් එක ඇතුළට ගියාම තියෙනවා ප්‍රීප්‍රොසෙසර් එක. ඒ ප්‍රීප්‍රොසෙසර් එකෙන් අර header file comment අයින් වෙලා ඒ කොටස් දෙකකට වෙන්ුණා මේ header එකයි pure high level එකයි. ඊට පස්සේ pure high level එක තමයි compile එකට යන්නේ. ඒ කෝඩ් එක කෙලින් වෙනවා මෙතෙන්ට lexical analysis. ඊට පස්සේ syntax analysis, semantic, intermediate. ඔය වගේ ඔය ස්ටෙප් 6ටම ගිහිල්ලා එතනින් එළියට එන කෝඩ් එක. දැන් අන්තිමට ආයේ මෙතනින් assembly කෝඩ් එකයි. මෙන්න මේ assembly කෝඩ් එක මෙහෙම කනෙක්ට් කරන්න පුළුවන් කොහෙටද? මෙන්න මෙතෙන්ට. අයි මෙතින් මෙන්න assembly කෝඩ් එක මෙන්න මෙතෙන් කනෙක්ට් කරන්න පුළුවන්. කම්පයිලර් එක ඇතුළට ආවම මේ තියෙන ස්ටෙප් ඔක්කොගෙම ගිහිල්ලා තමයි එළියට එන assembly කෝඩ් එක යනවා මේ assembly එකට. හරි. එතනින් එහාට වෙන ටික ඔක්කොම මේ වීඩියෝ 1 එකේ තියෙනවා. එතනින් එහාට වෙන ටික කියන්නේ මේ assembly එකට ගිහිල්ලා මොකද වෙන්නේ? link and loader ඒ ටික. මේ compilation history එකේදී ඉස්සෙල්ලාම අර assembly languages ආවා. ඊට පස්සේ අර IBM කියලා කම්පැනි එකකින් තව tools එකක් හදලා තිබ්බා. ඊට පස්සේ Fortran කියලා ආවා. ඊට පස්සේ තමයි මේ ඔය data structures theories එම ආවේ. එතෙන් තමයි finite automata. ඊට පස්සේ තව තියෙනවා context free grammar. context free grammar CFG. මෙන්න මේ theory මාර්ග. දැන් මේ context free grammar එහෙම මේ කම්පයිලර් ඩිසයින් සබ්ජෙක්ට් එකේදී පාවිච්චි වෙනවා. ඊට පස්සේ තව tools ආවා lex and yak කියලා. මේ lex කියන එක පාවිච්චි කරේ lexical analysis වලට. ඒ කියන්නේ කම්පයිලර් ඩිසයින් එකේ පළවෙනි ස්ටෙප් එක. දෙවෙනි yak එක පාවිච්චි කරලා තියෙන්නේ syntax analysis වලට. ඊට පස්සේ තව කම්පැනි එකකින් මේ lex කියන එක තව ඩිවෙලොප් කරලා flex කියලා එකක් වෙලා තියෙනවා. මේ yak කියන එක තව ඩිවෙලොප් කරලා මේ bison කියන එකක් වෙලා තියෙනවා. එතකොට මේ tools මේ course එකේදී පාවිච්චි වෙනවා. lex and yak කියන එක simple. එහෙනම් අපි මේකේදී පාවිච්චි කරන්නේ lex and yak. එතන මේ lex and yak මේ tools දෙක හරිය නැත්නම් flex and bison මේ යූස් කරනවා නම් එක්ක මේ lex and yak එක යූස් කරන්න ඕනේ. නැත්නම් flex and bison යූස් කරන්න ඕනේ. මේ lex එක ඒ කියන්නේ lex එකේ ස්පීඩ් version එක තමයි flex කියන්නේ. yak එකේ ස්පීඩ් version එක තමයි bison කියන්නේ. එතකොට මේ lex එක bison මේ yak එක flex එහෙම පාවිච්චි කරන්න බෑ. එක්ක මේ දෙක නැත්නම් මේ flex and bison. මේ flex and bison complex ඉන්න තමයි මේ lex and yak කියන එක පාවිච්චි කරන්නේ.